හයි කොහොමද ඔයාලට? මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. හුඟ දවසකින් මං ආවේ. මං අවුරුද්දක් විතරම වීඩියෝස් අප්ලෝඩ් කරේ නැහැ හරියට. ඉතින් මං හිතුවා ආපහු කරනවා කියලා. ඒකට හේතු වෙච්ච දෙයක් තමයි මං දවස් කීපයක් සුපර් මාකට්ස් වල ඉන්නකොට බඩු ගන්න ගිහිල්ලා මට හම්බුණා ලංකාවේ කීප දෙනෙක්ම නර්සස්ලා, එතකොට ඩොක්ටර්ස්ලා. ඒගොල්ලන් මට මාව දැකලා අඳුරගෙන ඇවිල්ලා මාත් එක්ක කතා කරා. ඉතින් මට හරි සතුටුයි. මං හිතුවේ නෑ එහෙම මගේ චැනල් එක බලන කෙනෙක් මට හම්බෙයි කියලා. කොහොම හරි ඒගොල්ලන් කිව්ව දෙයක් තමයි ඒගොල්ලන් මගේ චැනල් එකේ වීඩියෝස් බැලුවා. ඉතින් ප්‍රයෝජනවත් වුණා කියලා. සහ ඒගොල්ලන් කියනවා ඉතින් ඩෙන්මාර්ක් එන ගොඩක් කට්ටිය මගේ YouTube channel එකේ වීඩියෝස් බලනවා කියලා. මට ඇත්තටම හිතුණා ඉතින් කාට හරි උදව්වක් නේද මං වීඩියෝස් අප්ලෝඩ් කරන එක කියලා. ඉතින් ඒ හින්දා මං හිතුවා ආයෙත් අලුතෙන් පටන් ගන්න. හැබැයි ඉතින් ඒවම විතරක් නෙවෙයි දාන්නේ. මගේයි බබාගේයි අපි ට්‍රැවල් කරන ඒවා වෙනද වගේම ඒවත් දානවා. ඔයාලා මගේ channel එකට අලුත් නම් subscribe කරගෙන යන්න. ඒ වගේම ඔයාලගේ යාළුවොත් එක්කත් මගේ වීඩියෝස් ෂෙයා කරන්න. ඉතින් මාත් එක්ක ඉන්න දිගටම. Thank you.